සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ switch case statement එක ගැන. ඔයාලට මතක ඇති if else statement එක ගැන අපි කතා කරා. ඉතින් if else එක වගේම තමයි අද කතා කරන්න යන මේ switch case statement එක. ඉතින් ඒකත් අපි පාවිච්චි කරන්නේ මොන හරි selection එකක් දාගන්න. අපි එහෙනම් ගිහින් බලමු කොහොමද මේක අපි මෙතන කෝඩ් එකේ පාවිච්චි කරන්න කියලා. හරි මම මුලින්ම සතියේ දවස් 7 උපයෝගී කරගෙන පොඩි සරල උදාහරණයකින් මේක ඔයාලට තේරුම් කරලා දෙන්නම්. මම මුලින්ම ඉන්ටිජර් වේරියබල් එකක් හදා ගන්නවා day කියලා. මම මෙතනදී දවස ගන්නෙ ඉන්ටිජර් ආකාරයෙන්. එතකොට දවස් 7ක් තියෙනවා. මම මේ day කියන එකට මොකක් හරි අපි දෙමු 3 කියලා. මේ විදිහට 3 වෙනි දවස විදිහට මම මේකට assign කරනවා. ඊට පස්සේ මට පුළුවන් පහලට ඇවිල්ලා switch කියන keyword එක පාවිච්චි කරන්න මෙතන. මේක ඇවිල්ලා keyword එකක් අර if කියන එක වගේම. ඒ නිසා සම්පූර්ණ ඔක්කොම simple අකුරෙන් තමයි මෙතන type වෙන්න ඕනේ. ඊට පස්සේ අර if එකේ දැම්මා වගේම අපිට සලකා බලන අවස්ථාව දාන්න මෙන්න මේ විදිහට වරහණක් ඕපන් කරගන්න පුළුවන්. වරහණ ඇතුලේ මම සලකලා බලන්නේ දවස. ඊට පස්සේ අර වගේම සංගල වරහණක් ඕපන් කරලා අපේ code block එක මෙතන පෙන්නනවා. ඊට පස්සේ මේ code block එක ඇතුලේ අපි තව වචනයක් කතා කරා case කියන වචනේ. ඉතින් මේ දවස් 7 අපිට පුළුවන් cases විදිහට මෙතන පල්ලෙහායින් ගන්න. ඒකට type කරන්න ඕනේ case කියන keyword එක. ඊට පස්සේ ස්පේස් එකක් තියලා 1 කියලා මම දෙනවා. ඉතින් මොකද දවස් 7 මම ඉන්ටිජර් ආකාරයෙන් 1 2 3 ආකාරයට තමයි ගන්නෙ. ඊට පස්සේ අපිට කෝලන් එකක් දාන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ පහලට ඇවිල්ලා මෙතන එක්සිකියුට් වෙන්න ඕනේ කෝඩ් පෙළිය දෙන්න ඕනේ. මම මෙතන console write line එක දා ගන්නවා මේ විදිහට. පළවෙනි දවස සාමාන්‍යයෙන් අපි Monday කියලානේ ගන්නෙ. එහෙනම් අපි Monday කියලා type කරගමු මෙතන. අන්තිමට semicolon එක. ඊට පස්සේ මෙතන ඇවිල්ලා case 2 කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන් case 2 මම මේ විදිහට colon එකක් දාලා console.writeline මම දෙනවා Tuesday අඟහරුවාදා මෙන්න මේ විදිහට. දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අපි මේ කෝඩ් එක type කරාට පස්සේ මෙතන error එකක් පෙන්නනවා. ඉතින් මේ හැම කෝඩ් පෙළියකටම යටින් ඒ කියන්නේ මෙන්න මේ console writeline එකට යටින් break කියන keyword එක එන්න ඕනේ. ඔන්න බලන්න එතකොට error එක නැතුව යනවා. අපි මේක පහලිනුත් break කියන keyword එක දෙන්න ඕනේ. මේ break කියන keyword එකෙන් වෙන්නේ එක statement එකක් execute කරාට පස්සේ break වීමක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ හිතන්න day එක 3නේ තියෙන්නේ. එතකොට case 1ද කියලා බලනවා නැහැ 2ද කියලා බලනවා 3ද කියලා බලනවා. එතනින් එහාට execute කරලා වැඩක් නැති නිසා තමයි අපි break කියන keyword එක පාවිච්චි කරන්නේ. ඉතින් මේ විදිහටම මම මෙතනදී කාලය ඉතුරු කරගන්න සතිය දවස් 7 type කරලා පෙන්නන්නම් ඔයාට මේ ඔක්කොම copy කරගෙන. හරි. මම මේ විදිහට සතිය දවස් 7 type කරගත්තා Monday, Tuesday, Wednesday, Thursday, Friday, Saturday, Sunday විදිහට cases 7ක. දැන් අපි මේක execute කරලා බලමු මේකෙන් මොකද්ද output එක කියලා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් Wednesday කියලා output වෙනවා. ඉතින් මේ Wednesday කියලා output වෙන්නේ මම මේක program එක close කරගන්නම්. අපි මෙතන දවස් 3 කියලා විදිහට පාවිච්චි කරමු නිසා මම මෙතන දවස් වෙනස් කරන්නම් 6 විදිහට. එතකොට අනිවාර්යයෙන්ම සෙනසුරාදා කියලා output වෙන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් Saturday කියලා output වෙනවා. හරි. ඉතින් මේකට අමතරව තව මේකේ switch case statement එකේ දෙන එක keyword එකක් තියෙනවා. ඒක තමයි default keyword එක. මට පුළුවන් මේ විදිහට default කියලා type කරගෙන අර වගේම colon එකක් දාලා පහලට ඇවිල්ලා console.writeline මේකක දාන්න මම දෙනවා not a day. අපි මේ default කියන එක පාවිච්චි කරන්නේ මෙතන උඩදි දෙන මොකක් හෝ අගයක්. දැන් හිතන්න අපි මෙතනදී සතිය දවස් 7යිනේ තියෙන්නේ. අපි මෙතන cases 7යි සලකා බලන්නේ. මම දෙනවා 8යි කියලා. මෙතන පහළ error එකක් පෙන්වන්නේ මෙතනත් අපිට break කියන command එක පාවිච්චි කරන්න ඕනේ. හරි. දැන් අපි මේක save කරලා බලමු මොකක්ද output එක කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් not a day කියන එක තමයි output උනේ. ඉතින් මේ default එක පාවිච්චි කරන්න පුළුවන් මෙතනදී මොකක් හෝ දෙන අගයක් පහළ තියෙන cases එක ගැලපෙන්නේ නැත්නම්. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මෙතනදී integers විතරද පාවිච්චි කරන්න පුළුවන් කියලා. නෑ අපිට string උත් පාවිච්චි කරන්න පුළුවන්. මම ටග් ගාලා ඒ උදාහරණෙම අරගෙන පෙන්නන්නම්. මෙතනදී මම මුලින්ම integer කියන එක හදා ගන්නවා string වලට. string day කියන එක මම මෙතනදී පාවිච්චි කරනවා Monday කියලා. මෙතන cases වලට අපිට දෙන්න වෙන්නේ strings විදියට. මම මෙතනදී Monday කියලා type කරගන්නවා. ඊට පස්සේ දෙවනියට Tuesday
මේ විදිහට අපිට ස්ට්‍රින්ග්ස් විදිහට මේ හැම එකකටම කේසස් වලට දෙන්න වෙනවා. එතකොට දැන් මෙතනදී අවුට්පුට් වෙන එක මම මෙතන වෙනස් කරගන්නම්. අපිට අවුට්පුට් වෙන්න ඕනේ Monday කියන එක නම් මෙතන සලකා බලන්න අපි මෙහෙම දෙයක් කරමු. මම මෙතන කමා එකක දානවා school day. මෙන්න මේ වගේ school day කියලා ටයිප් කරගන්නවා මේ සතියේ දවස් හැම එකකටම. ඊට පස්සේ මෙතන සතියේ දවස්වල school day අවසානෙට මම සති අන්තයේ දවස්වලට class day කියලා ටයිප් කරගන්නවා. ඔන්න ඔය විදිහට school day සහ class day කියලා මම ටයිප් කරගත්තා. දැන් අපි මෙතන save කරලා output එක මොකක්ද කියලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් school day කියලා output වෙනවා. දැන් මම මෙතනදී Monday වෙනුවට මෙතන දෙමු අපි Sunday කියන එක. දැන් අපි මේකේ output එක බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් class day කියලා output වෙනවා. ඊට පස්සේ මම මෙතන නොවන, ඒ කියන්නේ පහළ දීපු strings අගයන් නොවන දෙයක් මම මෙතන දෙනවා මොනවා හරි මේ විදිහේ තේරුම් ගන්න බැරි වචනයක්. මේක මම output කරලා ඔයාලට පෙන්නුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් not today කියන අපේ default keyword එක ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් මේ විදිහට switch case statement එක ගැන ඔයාලට හඳුන්වලා දෙන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. අනිවාර්යයෙන්ම මේකත් ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. තාමත් අපිව subscribe කරලා නෙමෙයි නම් videos බලන්නේ. අනිවාර්යයෙන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඊළඟට තියෙන lesson එක තමයි loops. අනිවාර්යයෙන්ම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා channel එකත් එක්ක. මොකද loops කියන කොටස අනිවාර්යයෙන්ම වැදගත් කොටසක් නිසා. අපි එහෙනම් loops වීඩියෝ එකෙන් හම්බෙමු.